ආයිබෝන් කියලා පිළිගන්නත් අපේ නීම් ටෙච් YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම කතා කරන්න හදන්නේ Gmail ගැන. ඉතින් Gmail කිව්වම ආන මතක් වෙන්නේ ආගේ Gmail accounts එක ගැන. ඉතින් Gmail account එකක් කිව්වම අපි Gmail account එකක් හදුවම අපි දැනගන්න ඕනේ අපි හදන්න ගන්න ඕනේ Gmail account එකක මේ Gmail account එකේ safety එක. ඒ Gmail account එකේ ආරක්ෂාව ගැන අපිට වගකීමක් තියෙනවා. ඉතින් ඒ Gmail account ගොඩක් අය හදලා ඇති සමහර accounts hack වෙනවා කියනවා සමහර account terminate වෙනවා කියනවා. ඉතින් ඒ ගොඩක් ප්‍රශ්න වලට හේතුව තමයි අපේ Gmail account එකක් හරියට create කරන්නේ නැති එක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ Gmail account එක හරියටම පැහැදිලිව create කරගන්න කොහොමද කියලා. ඉතා ආරක්ෂිතව create කරගන්න ඉතින් ගැන අද වීඩියෝ YouTube channel එකේ කතා කරලා ඇස්තුණා. ඉතින් මේක තමයි නිම්ට YouTube channel එකේ පස්වෙනි වීඩියෝ එක. ඉතින් තාම subscribe කරලා නැත්නම් ධර්ම තියෙන පල්ලා ඇති රතු පාට subscribe button එක ඒක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එකේ all icon එක select කරලා මම දාන වීඩියෝස් වල notifications and updates ආගාට ගෙන ගන්න පුළුවන්. අපි ඔය දෙකට වීඩියෝ ටික ගිහින් බලමු. අද මේ ගෙන ආපු වටිනම දේ ගැන. හරි. අපි දැන් පටන් ගමු Gmail account එකක් create කරන්න. හරි. දැන් මෙතන ඔයාලට පෙන්නනවා ඔයාගේ Google එකෙන් පූර්ණණය වෙන්න කියලා. ඉතින් ඔයා Gmail එකට මුලින්ම log වෙද්දි ඔයාගේ account එක මෙන්න මෙතන just එකක් පෙන්නයි. මෙතන not sign in කියලා පෙන්නනවා. මෙතන ඔයාලට තියෙන add to an account කියලා. මම දැන් මෙතන account එකක් හදන්න තමයි හදන්නේ. දැන් ඔයා කොහොම හරි ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. මෙන්න මේ new tab එකට ගිහිල්ලා මෙතන තියෙනවා Gmail කියලා එකක්. අන්න ඒක පාරක් ටච් කරලා ඒ ඉන්ටර්ෆේස් එකට ගියාට පස්සේ ඔයාගේ Gmail ඉන්ටර්ෆේස් එක පෙන්නනවා. ඔයාලා මෙතන පෙන්නනවා මෙන්න මෙතන තියෙනවා create an account කියලා. අන්න ඒක පාරක් ටච් කරලා ඔයාගේ Gmail account එකේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට ඔයාලට අරගන්න පුළුවන්. හරි. මේක තමයි real interface එක. දැන් ඔයා අතනින් account එකක් හදන්න පටන් ගත්තේ. දැන් මෙතන account එකේ මුල් step එක ඔයාගේ නම දෙන්න ඕනේ. මම මෙතන දෙන්නම් මගේ නම. ඊට පස්සේ ඔයාගේ අවසාන නම මම මෙතන මගේ මූල නම දෙන්නවා පළමු නම මම මේක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරගන්නවා. හරි. මෙතන first name එක ඉල්ලනවා ඊට පස්සේ මෙතන last name එක මම මෙතන දෙනවා. ඊට පස්සේ ඔයාගේ user name එක මෙතන දෙන්නවා නිර්මල මන්දදාති නිර්මල first name එක විතර last name එක විතර නිමුතු කියලා. ඉතින් මම මෙතන නිර්මල නිමුතු කියලාම දෙනවා. ඊට පස්සේ මෙතන අංක ටිකක් දෙන්න පුළුවන්. මම මෙතන දෙනවා අංක ටිකක්. අන්න ඔය විදිහට මගේ අංක ටික දීලා ඔයාගේ පාස්වර්ඩ් එක ඉල්ලනවා මේකට දාන පාස්කෝඩ් එක. මම මෙතන මාගේ පාස්වර්ඩ් එක දීලා ඔයා මෙතන පාස්වර්ඩ් එක දෙද්දි සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයා මෙතන පාස්වර්ඩ් එක දෙද්දි සැලකිලිමත් වෙන්න ඔයා ඊට ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. මේකට ඔයාලා පාවිච්චි කරන්න පුළුවන්. ඉලක්කම් ඉංග්‍රීසි අකුරු විරාම අකුරු ඔය වගේ ගොඩක් දේවල් මේ ස්ට්‍රෝං පාස්වර්ඩ් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන මගේ ස්ට්‍රෝං පාස්වර්ඩ් එක විදිහට මම මෙතන දෙනවා. මගේ පාස්වර්ඩ් එක දාලා එතන ආපහු වෙරිෆයි කරන්න ඕන. මම ඒක මේ වීඩියෝ එකේ පෙන්නන්නේ. ඔයාලා තේරෙනවා. පාස්වර්ඩ් එක දීලා මෙතන වෙරිෆයි කරන්න ඕනේ. ඒ විදිහට වෙරිෆයි කරලා. හරි. මේ විදිහට ස්ට්‍රෝං පාස්වර්ඩ් එක දුන්නාට පස්සේ මම මෙතන next කියන එක බලලා ඊළඟ ස්ටෙප් එකට යන්න ඕනේ. ඊළඟ ස්ටෙප් එකේ ඔයා මෙතන ඔයාගේ මොබයිල් නම්බර් එක දෙන්න කියනවා. ඔයාලා මෙතන මොබයිල් නම්බර් එක දෙන්න. ඒක ඔයාගේ ආරක්ෂාවට හොඳයි. මෙතන අනිවාර්යයෙන්ම ඔයාගේ මොබයිල් නම්බර් එක දෙන්න ඕනේ. මෙතනට මගේ මොබයිල් නම්බර් එක මම දෙන්න. ඔයාලා ගාතේ මෙතන ඔයාගේ මොබයිල් නම්බර් එක දීලා මෙතන next කියන එක දීලා මෙතනින් ඊළඟ ස්ටෙප් එකට යන්න. නම්බර් එක දීලා ඊළඟ ස්ටෙප් එකට ගියාට පස්සේ ඔයාලා මෙතන පෙන්නනවා මෙයාලගේ වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඉල්ලනවා. ඒ වෙරිෆිකේෂන් කෝඩ් එක මෙතනට දෙන්න ඕනේ. මම දැන් මගේ ෆෝන් එකට ආපු Google කම්පැනි එකෙන් ආපු ඔයාලට ඇහෙන්නේ නැති මැසේජ් එක Google කම්පැනි එකෙන් ආපු වෙරිෆිකේෂන් කෝඩ් එක මම මෙතනට දෙනවා. මම දැන් ගහපු නම්බර් එකට දාලා වෙරිෆිකේෂන් කෝඩ් එක මම මෙතන දෙනවා. හරි. මේ විදිහට මගේ වෙරිෆිකේෂන් කෝඩ් එක දීලා මම මෙතන මේක වෙරිෆයි කරගන්නවා. හරි. දැන් අපේ account එකත් create වුණා. අපේ account එක වෙරිෆයි කරගත්තා. හරි. දැන් අපි මුලින්ම account එකක් හදන නිසා මේ recovery email address කෙනෙක් අවශ්‍ය වෙන්නේ නැහැ.
ඔයාලට වෙනම account එකක් තියෙනවා නම් මෙතන ඒ account එකේ දාන්න ඔයාගේ හදිසි account එක අමතක වුණොත් account එක recover කරගන්න. තව දෙයක් තමයි ඔයා account එක register වුණාට පස්සේ ඔයා මේ account එක වෙන එකකට credit කරගද්දි ඔයාගේ account එකේ password එක අනිවාර්යයෙන්ම හරි මතක තියාගන්න ඕන. හරියට spellings මතක තියාගන්න, capital simple හරියට තියාගන්න. නැත්නම් ඒකත් මෙන්න මෙතෙන්ට මේක නොදීම සම්බන්ධව ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. මොකද ඔයා පළවෙනි account එක create කරන නිසා. හරි. මම ඒක මෙතන දෙන්න යන්නේ නැහැ. මම දැන් මෙතන year කියන එක දෙනවා. මම මෙතන දෙනවා මගේ birthday එක. මෙතන මගේ උපන්දිනේට මාස දීලා මෙතන day එක දෙනවා. ඊට පස්සේ වගේ gender එක ඉල්ලනවා. අර පුළුවන් distribution භාවය. ඔයාලට මෙතන කියන්න නැතුව ඉන්න පුළුවන්. management male කියන එක පුරුෂ කියන එක දෙන්න පුළුවන්. කාන්තා කියන එක දෙන්න පුළුවන්. මේ custom කියන එක ඒක ඔයාලා දන්නවා. මේක සිංහලට translate කළාම තවත් හිතා ගන්න පුළුවන් මොකක්ද එකකින් අදහස් වෙන්නේ කියලා. හරි. මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක පෙන්නන්නේ. ඔයා මෙතන distribution භාවය විදිහට මම පුරුෂ කියන එක දීලා මෙතනින් next step එකට යනවා. හරි. ඊළඟට මෙතන තියෙනවා get more from your number. මෙතන ඔයා දෙන්න I am coming කියන එක දීලා next එකට ගියාට පස්සේ මෙයාලගේ terms and conditions වලට ඔයාව යනවා. මෙතන agree කියන එක දීලා next කරන්න ඕනේ. හරි දැන් ඔයාලට පේනවා මගේ account එක මෙතන create වුණා. මෙතන පේනවා ඉතින් මගේ එන්න අකුර නිර්මල් නිබුතු කියන එක මෙතන create වුණා. ඔන්න දැන් ඔයාලා මෙතන මගේ workspace එක මෙතන open වුණා. හරි. ඔන්න ඔයාලට පේනවා. ඔන්න අපේ account එකක් සාර්ථක create වුණා. ඔයාලා කරන්න තියෙන්නේ දැන් මම මේ ටික ආයෙ මුලින්ම මතක් කරන්න. ඔයා new tab එකට ගියාට පස්සේ ඔයා Gmail කියන එක search කරලා ඒ website එකට ගිහිල්ලා Gmail workspace එකට ගිහිල්ලා මෙහෙම එන්නේ නැහැ. ඔයාලට create an account කියන එකට ගිහිල්ලා ඔයා මුලින්ම Gmail account එකක් හදාගෙන ඒ step විදිහට මෙන්න මේ වගේ interface එකකට එනවා. හරි. ඔන්න ඒ විදිහට තමයි Gmail account එක create කරගන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Gmail account එක create සාර්ථක ආරක්ෂාකාරීව create කරගන්න විදිහ. ඉතින් මම කියපු දේවල් මතක තියාගන්න. ඔයාගේ password එක මෙතන password එක සහ ඔයාගේ Gmail account එක දාපු keywords ටික මතක තියාගන්න ඕනේ. ඉතින් ඒ දෙක අනිවාර්යයෙන් මතක තියාගන්න ඕනේ. හරි. දැන් මම මෙතනින් දැන් අපි දැන් account එක ඇතුළට අපේ account එක මේකට check in උන්නේ නැහැ. අපි දැන් මොකක් website එකට ගියාම දැන් ඔයාට මෙතන දැන් මම YouTube එකට ගියාම තාම මෙතන මගේ account එක මෙතන login වෙලා නැහැ. මෙතන sign in කියන එක දෙන්න ඕනේ. sign in කියන එක දීලා next interface එක sign in කියන එක එපුවා ගමන් අපේ account එක මෙතනට verify වෙනවා. verify වෙනවා. ඔයාලට බලලා ගන්නලා මගේ account එක මෙතන verify වුණා. හරි. දැන් ඊළඟ මගේ දැන් මේ වීඩියෝ එක තමයි Gmail account එක create කිරීම. ඒක කතා මගේ channel එකට subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකේ Nimtech කියලා search එකක් දාන්න. Nimtech කියලා search එකක් දාලා මෙන්න මෙතන පල්ලෙහාම තියෙන වීඩියෝ එක මෙන්න මේ තියෙන්නේ. මෙන්න මේ channel එකට අදාළ YouTube channel එක subscribe කරන්න. ඉතින් Nimtech YouTube channel එකට අලුත් කෙනෙක් නම් ආයෙත් මගේ වීඩියෝස් වලට කැමති නම් මගේ වීඩියෝස් ඉස්සරහට ගෙන බලාපොරොත්තු වෙන්න ඕනේ නේ. දැන්ම පල්ලෙහාට තියෙන අතු පාට subscribe button එක subscribe button එක ඔබලා ඒකට එහාට තියෙන පුංචි bell icon එකක්. ඒ bell icon එකේ all icon එක select කරලා මම දාන වීඩියෝස් වල notifications and updates ආගවට ගෙන ගන්න පුළුවන්. ඉතින් ස්තුතියි Nimtech YouTube channel එකත් එක්ක මෙච්චරලා එකතු වෙලා හිටියට තව දවසක මේ වගේ අලුත් වීඩියෝස් අරන් එනකම් බලන් ඉන්නවල හැමෝටම ස්තුතියි. ඊළඟ සිංහල ටෙක් ෂෝ එකෙන් තවත් අලුත් වීඩියෝස් ගොඩක් කරන් ඉක්මනට හම්බෙමු. ඉතින් ඊළඟ වීඩියෝ එක ප්‍රීමියර් එකක් වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම reminders on කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමි. දැනට සමුගන්නවා මම Nimtech YouTube channel.